අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම අපි සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ පොඩි බඩගින්නට බ්‍රවුනි එකක් ඉක්මනටම විනාඩියකින් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් වෙලා ගන්න නැතුව බලමු පොඩි බඩගින්නට බ්‍රවුනි එකක් හදාගන්න අපිට මොනවද වමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න. අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපි මෙතන පාන් පිටි අරගෙන තියෙනවා. පාන් පිටි මේස හැඳි දෙකක් අරගෙන තියෙනවා. ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 20ක් අරගෙන තියෙනවා. ඒ වගේම මෙතන කොකෝ පවුඩර් අරගෙන තියෙනවා. කොකෝ පවුඩර් මේස හැන්දක් පුරවලා අරගෙන තියෙනවා. මෙතන ග්‍රෑම් 13ත් 15ත් අතර ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම අපිට තෙල් වමනා වෙනවා. තෙල් මේස හැඳි දෙකක් අරගෙන තියෙනවා. මිලිලීටර් 30ක්. ඒ වගේම chocolate chips ටිකක් අරගෙන තියෙනවා. චූටි chocolate නැත්නම් අපිට grate කරලා ගන්න පුළුවන්. පුරවලා මේස හැන්දක් අරගෙන තියෙනවා. මෙතනත් ග්‍රෑම් 20ක් තියෙනවා. ඒ වගේම සීනි අරගෙන තියෙනවා. සීනි ග්‍රෑම් 50ක් තියෙනවා. මේස හැඳි 3ක්. ඒ වගේම අපිට එක බිත්තරයක් වමනා වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට මයික්‍රෝවේව් එකේ මග් කේක් එකක් හදනවා වගේ මග් බ්‍රවුනි එකක් හදාගන්න ඕමනා වෙන්නේ. ඉතින් අපි වෙලා ගන්න නැතුව බලමු බ්‍රවුනි එක හදන්නේ කොහොමද අපි කියලා. අපි මග් එකට හදන මග් එකටම අපේ chocolate chips ටිකයි ඒ වගේම තෙල් ටිකයි දාලා තප්පර 15ක් මයික්‍රෝවේව් එකට දාමු. අපේ chocolate ටික melt කරගන්න අපිට ඕන. දැන් ඕගලන්ට පේනවා තෙල් එකත් එක්ක අපේ chocolate ටික melt වෙලා තියෙනවා. දැන් අපි මේ melt කරගත්ත chocolate එකටයි දාගත්ත තෙල් එකටයි සීනි ටික එකතු කරලා මේක පොඩ්ඩක් කවලම් කරගමු. සීනි ටික දිය වෙනකන් අපි පොඩ්ඩක් මේක කවලම් කරගමු. ගොඩාක් කවලම් කරන්නත් උවමනහ නැහැ. මේකේ රස්නේ තියෙන හන්දා ටිකක් ඉක්මනට දිය වෙනවා. ඒත් එක්කම අපි පිටි ටිකයි කොකෝ පවුඩර් ටිකයි මේකට එකතු කරගන්නවා. දැන් අපේ chocolate එක අපි ඉස්සෙල්ලා රත් කරාට දැන් නිවිලා තියෙන්නේ. දැන් ඒ වෙලාවට අපි අපේ බිත්තරෙත් මේකට එකතු කරගමු. දැන් අපි අපේ බ්‍රවුනි එක මික්ස් කරගත්තා. දැන් අපි මේක විනාඩියක් මයික්‍රෝවේව් එකට දාමු. ඉතින් මේ තියෙන අපි හදාගත්ත බ්‍රවුනි එක. ඉතින් මේක කැමති විදිහට ඕගොල්ලන්ට ඩෙකොරේට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් රසවත් කරගන්න පුළුවන්. තවත් අයිසිං sugar ටිකක් උඩට ඩස්ට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් chocolate sauce ටිකක් දාලා sprinkles ටිකක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් chocolate chips ටිකක් දාගන්න පුළුවන්. දැන් අපි icing sugar ටිකක් ඩස්ට් කරගන්න යන්නේ අපේ බ්‍රවුනි එක උඩට. ඉතින් ඕගලන්ටත් පුළුවන් මේ වගේ රසවත් බ්‍රවුනි එකක් හදිස්සියට ඉක්මනට හදාගන්න විනාඩියක් වගේ පොඩි කාලයක් යන්නේ. ඉතින් ඕගොල්ලොත් හදලා බලලා අපිට කියලා එවන්න රස අපි ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.